හෙලෝ කට්ටියටම අද අපි යන්නේ දකුණු ආසියාවේ තියෙන උස්සම කුළුණක් වෙන කොළඹ ලෝටස් ටවර් එක බලන්න. නෙළුම් මලක හැඩයට හදලා තියෙන නිසායි මේකට නෙළුම් කුළුණ කියන්නේ. 2012 අවුරුද්දේ වැඩ පටන් අරන් 2019 දී වැඩ ඉවර කරපු මේ කුළුණ අද වෙද්දි අපේ රටේ තියෙන ප්‍රධානතම සංකේතයක් වෙලා ඉවරයි. මේක තට්ටු 25කින් සමන්විත දැවැන්ත නිර්මාණයක්. ඉතින් අපි කුළුණේ ෆස්ට් ෆ්ලෝර් එකට ගියාම අපිට හම්බ වෙනවා පික්සල් බ්ලූම් එක. නෙළුම් කුළුණට ෆස්ට් ටයිම් එන කෙනෙක් නම් සුපිරිම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මාරු ප්ලේස් එකක් තමයි මෙන්න මේක. මේ පික්සල් බ්ලූම් එක ඇතුළට යන්න රුපියල් 350ක වගේ ප්‍රයිස් එකක් වෙන්නේ. හැබැයි ඒ ගෙවන ගානට මරු දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. අපේ කොළඹ නගරේ ඉස්සර ඉඳන් අද වෙනකන් හැදුණු හැටි ලස්සන 3D animation movie එකකින් වගේම මේ ඇතුලේ සෙල්ලම් කරන්න පොඩි පොඩි ගේමින් සෝන් සහ අලුත් ඩිජිටල් අත්දැකීම් ගොඩක් එකතු කරලා තියෙනවා. අන්තිමට අපි ආවේ හැමෝම බලන්න ආසාවෙන් ඉන්න උඩම වීව් එක බලන්න. මේකට යන්න නම් රුපියල් 500ක ටිකට් එකක් ගන්න වෙනවා. උඩට ගියාම මුළු කොළඹ නගරයම සුපිරියටම බලා ගන්න පුළුවන් වගේම හොඳට පහ දවසක් නම් ඈතින් තියෙන ශ්‍රී පද කඳ පවා මෙතන ලස්සනට පේනවා. ඉතින් ඔයාලත් කවදා හරි මේ අත්දැකීම විඳ ගන්න නෙළුම් කුළුණ පැත්තේ ඉන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. එහෙනම් ගිහිල්ලා එන්නම් කට්ටියටම.